ඊට පස්සේ අපිට කතා කරන්න පුළුවන් register කියන එක. දැන් මේකෙදි auto කියන එක දැන් හැම වෙලේම අපි පාවිච්චි කරගෙන ඉන්න මේකෙදි දැන් ඔයාලා ඉගෙන ගන්න ඕනේ storage class එකවල හතරක් ප්‍රධාන වශයෙන් අපි කතා කරනවා auto එක register static ඊට පස්සේ extern කියලා. ඒතකොට මේ වගේ by default අපි මෙච්චර කාලයක් නොදැනුවත් හරි පාවිච්චි කරලා තියෙනවා auto කියන storage class එක. එතකොට දැන් ඔයාලා දන්න නිසා ඒ අවබෝධය තියාගෙන යන්න තියෙනවා. ඊට පස්සේ දැන් අලුත් storage class එක ගැන කතා කරනවා register. The register storage class is used to define local variables that should be stored in a register instead of RAM. දැන් RAM එක ඇතුලේ ඔන්න දැන් register කියලා යම් කිසි තැනක එහෙම නැත්නම් storage එකක මෙන්න මේ කියන දේවල් store කරගන්නවා. මෙයාත් ක්‍රියාත්මක වෙන්නේ local variable එකක් විදියට. දැන් මෙතන පෙන්නනවා කලින් වගේම තමයි keyword එක register. කලින් එකේ තිබ්බ auto මේකෙදි register කියලා දාලා තියෙනවා. දැන් මේකෙදි අපි register කියලා දාලා තිබ්බේ නැත්නම් එහෙම කලින් කතා කරාගේ auto කියන by default එකට තමයි අදාළ වෙන්නේ. This means that the variable has a maximum size equal to the register size, usually one word, and can't have the unary and operator applied to it, as it does not have a memory location. ඒ කියන්නේ එතකොට මේකෙදි අපිට unary operators පාවිච්චි කරන්න බෑ මේ and එක වගේ දේවල්. maximum size එක equal වෙනවා කියන register අපි දැන් register එකට අදාළව define කරන size එක. register කියන keyword එක දැම්මා ඊට පස්සේ data type එක variable name එක මේ විදිහට normal variable එකක් හදින් දෙන හදලා ඉස්සරහට register කියන keyword එක දාන්න විතරයි තියෙන්නේ. ඊට මෙතනත් ඔයාලට පෙන්නලා තියෙනවා මෙයාත් තියෙන්නේ local variable එකක් තුල. local variable එක කියලා කියන්නේ local scope එක තුල ඉන්න variable එකකට. ඊට පස්සේ කියලා තියෙනවා the register should only be used for variables that require quick access such as counters. හරි. දැන් මේකෙදි කියන්නේ දැන් මේක save කරනවා කියන්නේ RAM එකේ. එතකොට RAM එකේ save කරනවා නම් මෙයාගෙන් අපි save කරන්න බලාපොරොත්තු වෙන්නේ quickly අපිට මොන හරි දෙයක් ගන්න ඕන නම් හැම වෙලේම නිරන්තරයෙන් හරි හැම වෙලේම පොඩ්ඩක් use වෙන දෙයක් නම් quickly ගන්න ඕන වෙනවා. හැම වෙලේම memory location එක නැත්තම් අපේ hard එකේ හරි ඒ වගේ තැනක ඉඳන් ගන්න කියපුවම මේ දේවල් පොඩ්ඩක් අපහසුයි. එතකොට RAM එකේ වගේ store කරලා තිබ්බොත් hard එකට යන time එකට වඩා ඉතාම ඉක්මනින් quick access එකක් ගන්න පුළුවන් අපිට මේ RAM එකේ store කරගත්තොත්. එතකොට මෙයා register කියන data type එක එහෙම නැත්තම් data type නෙවෙයි storage type එක මේ storage type එක use කරොත් මෙයාට පුළුවන් quick access එකක් ලබා ගන්න. It should also be noted that define register does not mean that the variable will be stored in a register. අන්න ඒ වගේ තව දෙයක් කියනවා මේකේ variable will be stored in a register. It should also be noted that define register does not mean that the variable will be stored in a register. ඒ කියලා කියන්නේ මේ register කියන storage class එක දැන් අපි register කියලා මෙයාව store කරනවා කිය RAM එකේ. එතකොට මෙයාව නිකන් తాවකාලික වගේ තමයි පොඩ්ඩක් store වෙන්නේ. හැම වෙලේම store වෙලා තියෙන එකක් නෙමෙයි. It means that the might be stored in a register depending on hardware and implementation restrictions. එතකොට හදිස්සියේ මොකක් හරි hardware හරි මොනවා හරි implementation එකක් අපිට කරගන්න තියෙනවා නම් මේ වගේ වෙලාවට quickly අපි පාවිච්චි කරගන්න මෙන්න මේ register storage class එක use කරනවා.